පුතෝ. ආයුබෝවන් චතුරක සුදු ප්‍රසාරවන්නේ. මේ ලයිට් හුත්තෝ හරිද මේකයි. උඹලා මනුස්සයෝ හුත්තෝ තේරුම් ගනින්. ලයිට් ආවා මම thank you වල කතා කරේ. උඹලා මනුස්සයෝ අපිත් මනුස්සයෝ. ඒ හින්දා ලයිට් ටික දෙන වෙලාව කීයද කියපන්. ලයිට් ආවේ නැද්ද මහත්මයා? ලයිට් ආවා අයියා. අඩුයි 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 වරන්ට් එක මේ මචං බොරු කරන්න එපා හුත්තෝ. එක එක පක්ෂ වලට පුක දෙන්න හදන්න එපා. තේරෙනවද? මං කිසිම පක්ෂයක නෑ. මං UNP කාරයෙක්. පක්ෂ වලට යන්නේ නෑ. මාව එල්ලලා ගහනවා මාව එල්ලලා ගැහුවා. අර ඔබ ආන්ද ඉන්නේ. හැලෝ. ඔව් කියන්න මහත්මයා. ඔව් එල්ලලා ගහනකොටත් ඇවිල්ලා UNP කෙරිත් තමයි වැඩේ කරේ. UNP මම හූත්තෝ යන්නේ ලයිට් ටික දීපන්. ලයිට් ආ මං කෑ ගහපු විදියට ලයිට් ටික දීපන්. දුන්න නැත්නම් අම්මට හුකෝනවා. මං ට්‍රාන්ස්ෆෝමර් දෙක තුනක් ගිනි තියනවා. අද නෑ. මං මාර කැරියෙක්. ඒ හින්දා හොඳට මතක තියාගන්න හෝමාගම එහා පැත්තේ ලයිට් නෑ මීට පස්සේ. මට මහත්මයා ඇකවුන්ට් නම්බර් එක කියන්නකෝ මහත්මයා. හුත්තෝ ඇකවුන්ට් නම්බර් තියෙනවා නම් කතා කරනවද හුත්තෝ තොට? නෑ විදුලි බිලේ ගිණුම් අංකය තියා කියන්නකෝ. මොකොත් බෑ. මගේ නම විතරක් කියන්න අයිඩි කාඩ් නම්බරෙත් එක්ක මං බය නැති හින්දා. ඔව් අර උඹගේ කැරියෝ කතා කරනවා ඇහෙනවා යකෝ මට. මහත්මයා හරිද මං කෑ ගහපු ඉඳලා ලයිට් එක ආවේ විනාඩි 5 ඔෆ් වුණා. ඔව් දැන් මහත්මයා අපිට කියන්නකෝ විදුලි බිලේ ගිණුම් අංකය මහත්මයාගේ. හුත්තෝ මං කිව්වේ මට කියන්න පුළුවන් මගේ අයිඩි කාඩ් නම්බරේ පමණයි. ලිපිනය කියන්නකෝ මහත්මයාගේ එහෙනම්. ඒ යකෝ උඹ බඩු උඩ නැගලා පොර ගහනකොට මේ කතාව කියන වගේ කතාවක් අහන්නේ. මං කිව්වේ මට කියන්න පුළුවන් මගේ අයිඩි කාඩ් නම්බරේ පමණයි. මං රෙකෝඩින් එකක් ඉන්නේ. ඔව් ගෙදර නම්බර් එක. එතකොට ගෙදර ඇඩ්‍රස් එකක් නැද්ද? ඔව් ගෙදර ඇඩ්‍රස් තියෙනවා. මේ අඩෝ මම ඔක්කොම රෙකෝඩින් එකේ ඉන්නේ. 077යි මගේ නම්බරේ. ඔව් මහත්මයා නම්බර් එක නෙමෙයි මං අහන්නේ ෆෝන් නම්බර් එක නෙමෙයි මහත්මයා විදුලි බිලේ ගිණුම් අංකය හරි නිවසේ ඇඩ්‍රස් එක කියන්න. හුත්තෝ ලයිට් නැතුව කොහොමද කරුණ හුත්තෝ කියන්නේ? නෑ ඉතින් මහත්මයා බ්‍රේක් ඩවුන් එක තැනට අඩෝ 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 මේ ආපන් උඹලා බොරු මර්සි දාන්න එපා. හරිද? කරන්න පුළුවන් දේ කෙලින්ම ඩිරෙක්ට් කතා කරපන්. විදුලි නම්බරය මහත්මයා මං කියන්නේ නිවසේ ලිපිනය කියන්න කියලා මහත්මයා මෙතනින් බ්‍රේක් ඩවුන් එක ගන්න. 44යි. හරි. 2 79. 44යි 2 79 කියන්නේ? ආ කොහෙද කියලා බලපන්කෝ. මේ මල්ලි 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 මේ අපේ අතරේ ඔය මොකුත් නෑ. 41ද මහත්මයා නිවසේ ඇඩ්‍රස් එකද ඔය කිව්වේ? ඔව්. 44න් 279ද? ඔව්. ඉතුරු ටික කම්පියුටර් ගාවුවා එනවා එනවා මල්ලි. ඔය කම්පියුටර් එක ආපුවම එනවා. මේ මේ කතාව අහගන්න බොරු මර්සි දාන්න එපා. හරිද? ඔයා දාන මර්සි මට තේරෙනවා. තේරෙනවද? ඔව් මට මහත්මයා එක විදුලි බිලේ ගිණුම් අංකය හරි මහත්මයා ලිපිනය හරි ගෙදර කියන්න. එතකොට අපිට පුළුවන් නම් මෙතනින් කම්ප්ලේන්ට් එකක් දාන්න. මේ ඔයා බයිලා කතා කරන්න එපා. මං ඔයාට කතා කරේ කතාව ඉස්සරේ කිව්වනේ දැන්. ඔව් ඉතින් මහත්මයා අර අපිට මෙතනින් කම්ප්ලේන්ට් එකක් දාන්න මහත්මයා නිවසක ඇඩ්‍රස් එකක් හරි තියෙන්න එපා. දැන් මං කිව්වනේ 44 දෙකෙන් 9. කැන්ද ගැටේ කිව්වොත් 44 දෙකෙන් 9 නේද? ඔව්. උදේ ඉඳන් හුත්තෝ කරන්ට් එක නෑ හුත්තෝ. හත්වෙනි පටුමග මූණ මලේ කිරුවත් උඩුව නේද? ඔව්. හරි හරි මහත්මයා හරි. මේ මේකයි හැලෝ. ඔව්. මේකයි මල්ලි මර්සි දැම්මා. මං මෙච්චර චැන්ඩි ටෝක් දැම්මේ මං දැන් ඉන්නවා ඔතන්ට. හරිද? ආ දැන් ලයිට් ආවා. හැලෝ. හරි මහත්මයා හරි. ඔව් ලයිට් ආවා අවුලක් නෑ ලයිට් කපන්න එපා. මොකද මේ ඌ කැරියා පොන්න කැරියා මගේ යාළුවෙක් තමයි ලොල්ලා ගන්නෙ. තේරුණාද?. ඒ හින්දා ඔය කැරියට ගන්න එපා මේ ඒරියා එකට. හලෝ හලෝ. ඔව් කීර්ණ මහත්මයා. ඔය රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ එක්සස් එක දෙන එක මිනිස්සයාගේ නමත් මං කියන්නම්. ලොල්ලගේ වැඩේ කරන්න එපා. අපිට මේකයි මල්ලි. ඔයගොල්ලෝ කැපවන උදේ ඉඳන් නේද? ඔව්. ඒ හින්දා ඒ ඒරියා එක ඒක ඒ විදිහට බලපවත්වන්න. ලොල්ලා ගන්න එක ඇවිල්ලා ඇමරිකාවේ ඉන්නේ, දැන් ලංකාවේ ඉන්නේ. ඒ හින්දා අම්මට හුකෝ ගන්න එපා. කපනවා නම් කියලා කපපන් කැරියා. හොඳට හිත තියාගන්න මං බීලා ඉන්නේ. හලෝ. ඔව්. උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. උඹලා ටේප් කරගනින් ලොල්ලා ගන්න කැරියා. තේරුණාද? ඒ හින්දා අම්මට හුකන්න මේ කිරිවතුර ගමේ මගේ ගෙදරට ලයිට් කැපුවොත් අම්මට හුකෝනවා. එච්චරයි මතක තියාගනින්. රණි යකෝ හලෝ. හලෝ. හරි හරි. මේ තේරුම් ගනින්. තේරුම් අරන් මගේ මේ නම්බරේ උඹලට වැටෙනවනේ. කතා කරපන්. කතා කරලා කියපන් ලොල්ලා කැරියා මොකද්ද කැරියා කියලා ඉවර. ඒ හින්දා අම්මට හුකෝ ගන්න එපා. මේ මගේ ඒරියා එකේ ලයිට් ටික තියෙන්න ඕනේ. මගේ ගෙදරට. එච්චරයි. මං තියෙන මල්ලියා. හරි හරි.